TVS Raider. මේකත් මේ මෑතක මාකට් වෙච්ච බයික් එකක් තමයි නේ. හැබැයි චූටි අවුලක් ගැන කියන්න තමයි ආවේ. ස්ටාර්ට් කරලා බලමුකෝ. ස්ටාර්ට් කරද්දි නම් පොඩි කාටුන් සීන් එකක් එනවා නේද? හොඳ ඩිස්ප්ලේ එකක් තියෙනවා, මාර ලස්සනයි. මේ කියන්න ආවේ දැන් අපි මේ මේකේ තියෙනවා පොඩි අවුලක්. ඔයගොල්ලන්ගේ තියෙනවද බලන්න. සාමාන්‍යයෙන් අපි ගියර් එකක ගිහිල්ලා තැන්නක වගේ 3 4 වගේ අපි බර ගියර් එකකට දාලා ගියර් එක මාරු කරපුවාම මේක මේ මීටරේ ස්ටක් වෙනවා. එතනින් එහාට ආයේ දුවන්නේ නෑනේ. මේ කෝ බලන්න ඔය මේ TVS පාවිච්චි කරන කාගේ හරි ඕක තියෙනවද කියලා බලන්න. මේ දාගෙන යම් මං දන්න දෙක තුනකම ආවා. මේකෙත් ඒ ප්‍රශ්නේ තියෙනවා. තව චූටි චූටි නෑ. ඉතින් මේක ඉතින් ස්ටාර්ට් කරාම ඔන්න ඩීසල් මෝලක් ස්ටාර්ට් කරා වගේ තමයි. ඈ මේක.